දවසින් දවස අලුත් වන සිනමාකරණයේ අලුත්ම අලුත් මූවි රිවිව්ස් බලන්න කැමති කට්ටිය දැම්ම අපේ වටපිට රිවිව්ස් YouTube channel එකත් එක්ක එකතු වෙන්න. දැම්ම පහළ description එකේ තියෙන link එකෙන් ගිහිල්ලා subscribe කරලා පුංචි bell icon එකත් click කරගෙනම යන්න. අද ලංකාවේ ජීවත් වෙන හැමෝටම වගේ සල්ලි ප්‍රශ්න තියෙනවා. කාටද අද කාලේ සල්ලි ප්‍රශ්න නැත්තේ? ඉතින් මේකට ගොඩක් දෙනෙක් කරන දෙයක් තමයි ඊටාත්ම මහන්සි වෙලා වැඩ කරන එක. නමුත් මහන්සි වුණු තරමටම සල්ලි ලැබෙනවා නම් අද වර්තමානයේ හොඳම සල්ලිකාරයෝ වෙන්න ඕනේ කුලී වැඩ කරන අය. මොකද ඒ අය කොච්චර මහන්සි වෙනවද? ඒත් ඔය කියන තරමට මහන්සි වෙලා සල්ලි හොයන්න පුළුවන් නම් ලංකාවේ හොඳම සල්ලිකාරයෝ වෙන්න ඕනෙත් ඒ අයම තමයි. මහන්සි වෙලා වැඩ කරන එක දියුණු වෙන එකේ එක රහසක් තමයි. ඒ වුණාට ඒක ඇවිල්ලා එකම රහස නෙවෙයි. මහන්සි වෙන ගමන් අපි මොලෙනුත් ගේම් එකක් ගහන්න වෙනවා. අන්න ඒක තමයි ක්‍රමය. ඉතින් අද අපි කතා කරන්න යන්නේ මොලෙන් ගේමක් ගහලා පොඩ්ඩක් වෙනස් විදියට හිතලා මේ වගේ සල්ලි හොයපු අවස්ථා කිහිපයක් ගැන. වීඩියෝ එක හොඳට බලන්න. ඔයාටත් මේ වීඩියෝ එකෙන් ලොකු දෙයක් ඉගෙන ගන්න පුළුවන් වෙයි. ඒ වගේම මේ වීඩියෝ එකෙන් කතා කරනවා ඇත්තටම ආර්ථික ප්‍රශ්න තියෙන මේ දවස්වල ගෙදර ඉඳන් හරි ගේමක් ගහන්න පුළුවන් ප්‍රායෝගික අවස්ථා කිහිපයක් ගැන. ඇත්තටම කිව්වොත් සල්ලි හොයන්න පුළුවන් ක්‍රම රාශියක් ඔයා වටේම තියෙනවා. වැඩේ තියෙන්නේ ඔයා ඒ අවස්ථා අඳුරගන්නේ නැති එකයි. අපි හිතමු ඔයා අතේ සතේ නැති කෙනෙක් කියලා. ඒත් ඔයාට පොඩ්ඩක් හරි සල්ලි කීයක් හරි හොයන්න අවස්ථා කිහිපයක් ඔයාගේ වටේම තියෙනවා. උදාහරණයක් විදිහට පොඩ්ඩක් එළියට බහැලා ගස්වල තියෙන කොළ ටිකක් කඩාගෙන ආවත් කොළ කැඳ හදලා හරි දවසකට පුංචි ගාණක් හොයාගන්න පුළුවන්. මිනිස්සු යන්නේන පාරායනක ඔයාගේ ගෙදර තියෙනවා නම් ඊටමත්ම පහසුවෙන් ඔයාට මේ වැඩේ කරන්න පුළුවන්. ඒ නැතත් ගෙදර එකතු වෙන කොළ රඩු ටික, පොල් මුඩු ටික එක මාසයක් එකතු කළත් පොහොර විදිහට ඒ ටික විකුණලා සැලකිය යුතු ආදායමක් ලබා ගන්න ඔයාට පුළුවන්. ඒ වගේම ඔයාට ඔයාගේ යාළුවන්ගේ ගෙවල් වලින් ඉතුරු වෙන කොළ රඩු, පොල් මුඩු ඉල්ල ගන්නත් පුළුවන්. ඒ වගේම අපි හිතමු ඔයා ඉන්නේ පුංචි කැලයක් ළඟ කියලා. ඔයා හරියට කල්පනා කළොත් මේ කැලේ වටේ රවුමක් ගහලත් සල්ලි හොයන්න පුළුවන්. මොකද පොඩ්ඩක් ඇවිදලා බලන්න කැලේ තියෙන ආයුර්වේද වටිනාකමක් තියෙන ඖෂධ වර්ග ගැන. හැබැයි ඉතින් මේකට ඔයාට ආයුර්වේද ඖෂධ ගැන යම්කිසි දැනුමක් තියෙන්න ඕනේ. කොහොම හරි වැඩි අවශ්‍ය නැහැ. ඔයාට පුළුවන් කොහේ හරි තැනක මල් ගස් හිටවන්න. මල් වලින් කොච්චර සල්ලි හොයන්න පුළුවන්ද? මල් කියන්නේ ලස්සන කරන්න අරගන්න දේවල් අතරින් මුල් තැන තියෙන දෙයක්. සැරසිලි සඳහා වගේම කාඩ්පත් නිර්මාණය සඳහාත් වේලන ලද සහ කෘතිම මල් වැඩි වශයෙන් පාවිච්චි කරනවා. විශේෂයෙන්ම වේලපු ස්වාභාවික මල් සහ කොළ විකිණීමේ ව්‍යාපාරයක් මූලික ප්‍රාග්ධනයක් රහිතවම ආරම්භ කරන්න පුළුවන් ව්‍යාපාරයක් විදිහට හඳුන්වලා දෙන්න පුළුවන්. ඒ වගේම හෑන්ඩ්මේඩ් කාඩ්ස් වලට ඇති ඉල්ලුම ඉහළ ගිහිල්ලා තියෙනවා. අමුතුවෙන් මේ ගැන ඉගෙන ගන්න අවශ්‍ය නැහැ. YouTube එකේ වීඩියෝ බලලම ඔයාට ඕමනා දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම මේ දේවල් අලෙවි කරන්න ඔයාට සෝෂල් මීඩියා පාවිච්චි කරන්නත් පුළුවන්. අනිත් එක තමයි ආහාර. අවුරුදු කාලයට නම් අවුරුදු රස කැවිලි වගේම රට පුරාම සාද පැවැත්වෙන නිසාම බයිට්ස් වගේ දෙයක් වුණත් ව්‍යාපාරයක් විදිහට පටන් ගැනීමේ හැකියාවක් තියෙනවා. මේවා කප් කේක්, රිච් කේක්, චීස් කේක්, කුකීස් වලට වගේ දෙයකටත් යොමු කරන්න පුළුවන්කම තියෙන නිසාම Tamanට හැකියාව තියෙන පැත්තෙන් ඉස්සරහට යන්න හොඳ අවස්ථාවක් වේවි. ඒ වගේම මේකට සෝෂල් මීඩියා යූස් කරන්නත් පුළුවන්. ඒ වගේම පාටි ප්ලෑනින් කියන එකට මේ දවස්වල ලොකු ඉල්ලුමක් තියෙනවා. ෆ්ලවර් ඇරේන්ජ්මන්ට් සහ ලයිට් ඇරේන්ජ්මන්ට් සිදු කිරීමේ අවස්ථාවත් ලබා ගැනීමේ හැකියාව ඔයාට තියෙනවා. නැවත නැවත භාවිතා කළ හැකි නිර්මාණ සහ ලයිට්ස් භාවිතා කිරීමට හැකි නිසාම මූලික වියදම් පමණක් දැරීමට සිදුවන ලාභදායී ව්‍යාපාරයක් විදිහටත් මේක හඳුන්වලා දෙන්න පුළුවන්. ඒ වගේම වාහන ගැන යම්කිසි දැනුමක් තියෙනවා නම් ඔයාට පුළුවන් ගෙදරම උනත් පුංචි සර්විස් ස්ටේෂන් එකක් දාන්න. සර්විස් ස්ටේෂන් එකක් කියන්නේ ගොඩක් ලොකු අවස්ථාවක්. අනිත් එක තමයි ටී-ෂර්ට්. මහරගම පමුණුවේ තියෙනවා අඩු මිලට ගන්න පුළුවන් තනි වර්ණයේ ටී-ෂර්ට්ස්. ඊට පස්සේ ෆැබ්‍රික් පේන්ට් ටිකක් එහෙම අරගෙන ලස්සනට වෙනස් විදිහේ ඩිසයින්ස් ටිකක් ටී-ෂර්ට් වල ඇඳලා ඒකට වෙළඳපළක් හොයාගන්න ඔයාටම පුළුවන් වෙනවා. චිත්‍ර ඇඳීමේ ලොකු හැකියාවක් නැති වුණත් හරියට ස්ටෙන්සිල් එකක් හදාගෙන මේ වැඩේ කරන්න පුළුවන් වෙනවා. ඔයාගේ අතින් ඩිසයින් කරපු ටී-ෂර්ට් කඩයක හෝ අන්තර්ජාලයේ විකුණන්න තියන්න පුළුවන් නම් Tamanට වියදම් වුණු ගාණ වගේ දෙතුන් ගුණයක් ලේසියෙන්ම හම්බ කරන්න පුළුවන් වෙනවා. ඒ වගේම කොමියුනිකේෂන් එකක් දාගන්න පුළුවන් නම් ඒකත් සල්ලි හොයන්න පුළුවන් ලොකු chance එකක් තමයි. ගෙදර පරිගණකයක් තියෙනවා නම් පහසු ගෙවීමේ ක්‍රමයට හෝ ෆොටෝකෝපි මැෂින් එකක් අරගෙන printerයක් සහ ලැමිනේටින් මැෂින් එකක් එහෙම අරගෙන මේ වැඩේ කරන්න පුළුවන්. ඒ වගේම දුරකථන සමාගමක නියෝජිතයෙක්ට කතා කරලා ප්‍රීලෝඩ් දාන්න ක්‍රමවේදයක් එහෙම හදාගන්නත් පුළුවන්. graphic designing, type setting වගේ හැකියාවන් තියෙනවා නම් මේ වැඩේ තවත් දියුණු කරගෙන යන්න පුළුවන්. අනිත් එක තමයි වගාවන්. පුංචි ඉඩකඩක උනත් අපිට ලේසියෙන්ම කරන්න පුළුවන් නිසාම මේ වගේ දෙයක් ගෘහණියන්ට තමාගේ නිවසේ රැඳෙන කාලය තුල පහසුවෙන්ම කරන්න පුළුවන් වෙනවා. විෂ රසායනික නැතුව ගෙවත්තේ හදන එළවලු වලට දැන් හොඳ ඉල්ලුමක් තියෙනවා. ඒ පැත්තෙන් තමාගේ නිෂ්පාදන මාකට් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාට ලස්සනට චිත්‍ර අඳින්න පුළුවන් නම් ඒකත් සල්ලි හොයන්න පුළුවන් හොඳ අවස්ථාවක් තමයි. මේ කියන්නේ හැකියාවකින් වැඩක් ගන්න එක ගැන. ඔයා විනෝදාංශයක් විදිහට චිත්‍ර අඳිනවා නම්
ඔයාගේ චිත්‍ර හොඳයි ලස්සනයි කියලා ඔයාටම හිතෙනවා නම් සෝෂල් මීඩියා හරහාම ඔයාගේ නිෂ්පාදන අලෙවි කරන්න පුළුවන්. එහෙම කරන අය ලංකාවෙත් මේ වෙනකොට බොහෝ දෙනෙක් ඉන්නවා. චිත්‍ර විතරක් නෙවෙයි, අත්කම් නිර්මාණත් මේ විදියට අලෙවි කරන්න පුළුවන්. දැන් අපි හිතමුකෝ මේ විදියට පොඩ්ඩක් මොලෙන් කල්පනා කරලා සල්ලි හොයන්න මොකක් හරි අවස්ථාවක් ඔයාගේ වටපිටාවෙන්ම හොයාගත්තා කියලා. ඊට පස්සේ ඒකෙන් ඔයාට සල්ලි හොයන්න පුළුවන් අවස්ථාවන් එකක් හෝ තුනක් අතර ප්‍රමාණයකට වැඩිපුර ෆෝකස් එක දෙන්න ඕනේ. මොකද රිසර්චර්ස්ලා හොයාගෙන තියෙනවා ඔයා ෆෝකස් කරන දේවල් තුනකට වඩා වැඩි නම් ඔයා එක දෙයක්වත් හරියට කරන්නේ නැහැ කියලා. ඒ නිසා හොඳම ක්‍රමය තමයි ඔයාට මේ වගේ සල්ලි හොයන්න පුළුවන් ක්‍රමය ගැන හොයාගෙන ඒකට හොඳ ෆෝකස් එකක් දෙන එක. හොඳට මතක තියාගන්න හාවෝ දෙන්නෙක් පස්සෙන් එළවෙන කෙනෙක් එක හාවෙක්වත් අල්ලගන්නේ නැහැ. ඒ වගේම මිනිස්සෙක්ට තියෙන ප්‍රශ්නයක් අඳුරගන්න ඔයාට පුළුවන් නම්, අවශ්‍යතාවයක් අඳුරගන්න පුළුවන් නම් අන්න ඒක ඔයාට හොඳට සල්ලි හොයන්න පුළුවන් අවස්ථාවක් වෙනවා. ඇත්තටම සාර්ථක බිස්නස් එකක් කියලා කියන්නේ මිනිස්සුන්ට තියෙන ප්‍රශ්නයකට අවශ්‍යතාවයකට දෙන විසඳුමක්. Facebook, Amazon වගේ මේ හැම දෙයක්ම ලෝක මට්ටමින් මිනිස්සුන්ට තිබුණු ප්‍රශ්නවලට දීපු විසඳුම් තමයි. අනිත් එක තමයි අවස්ථාවන් හඳුනා ගැනීම. රටේ සිද්ධ වෙන දේශපාලන වෙනස්කම්, සමාජයේ සිදුවන වෙනස්කම්, ලෝකයේ සිදුවන තාක්ෂණික වෙනස්කම් වගේ අවස්ථාවන් හඳුනා ගන්න ඉවක් තියෙන්න ඕනේ. බිස්නස් එකක් පටන් ගන්න වගේම වැටෙන්නේ නැතුව කරගෙන යන්නත් මේ ඉව ඉතාමත්ම වැදගත් වෙනවා. ඔයාලට මතක ඇති ඉස්සර කොඩැක් කියලා කැමරා සමාගමක් තිබ්බා. මේක තමයි ඒ කාලේ ජනප්‍රියම කැමරා සමාගම. හැබැයි කොඩැක් සමාගම දැක්කේ නැහැ ඩිජිටල් යුගයක් එනවා කියලා. එයාලා වෙනස් වුණේ නැහැ. අද වෙනකොට කවුරුත් පරණ සේයා පටල කැමරා භාවිතා කරන්නේ නැහැ. අද වෙනකොට කොඩැක් කියන නම දකින්නත් අමාරුයි. නොකියා සමාගමට උනේත් මේ දේම තමයි. නොකියා අංක 1 ජංගම දුරකථන සමාගම කාලේ සැම්සුන් ඒ අහලකවත් හිටියේ නැහැ. සැම්සුන් Android මෙහෙයුම් පද්ධතියත් එක්ක ස්මාර්ට්ෆෝන් එකක් හදද්දි නොකියා සමාගම ජනප්‍රිය Windows එක්කම ගියා. අවසානයේට නොකියා සමාගම විකුණලා දාන්න සිද්ධ වුණා. ඒ නිසා ඔයා බිස්නස් එකක් පටන් ගද්දි කාලය අනුව වෙනස් වෙන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ හා සම්බන්ධව ඔයා හිතන්නේ මොනවද කියලා අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. අපි මේ වගේම අලුත්ම වීඩියෝවකින් හම්බෙන බලාපොරොත්තු වෙන අදට සමුවර්ගෙන යන්න තමයි සූදානම් වෙන්නේ. ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම පහලින් තියෙන රතු පාට බටන් එක ඔබලා subscribe කරන්න. ඒ වගේම පුංචි bell icon එක click කරොත් අපි අලුතින් වීඩියෝවක් දාපු ගමන් ඔයාලකට ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි අලුත්ම වීඩියෝවකින් හම්බෙමු. සියලුම දිනාට සුබ දවසක්. ඔබේ නිවසේ භාවිත කරන ගෑස් රෙගියුලේටරි හෝස් බටි SLS ප්‍රමිතිය පිළිබඳව ඔබ දැනුවත්ද? නිසි ප්‍රමිතියෙන් යුතු උපාංග පමණක් භාවිත කරමු.